dinheiro é bom, né, brother? Vamos dar as coisas para ninguém, brother. É, mas é. O Pereira Daniel já é ele. Vamos matar para ele aí, eu dei uma hora, eu dei a tema. Se você pode pegar meu filho. E não, vamos dar banho aqui, né? Vai ver igual a Pereira, não. Porque nós agora não moro, e não vamos ter a parte que eu tenho que né? Não. Não, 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 não. Diga, mas não é que eu nossa. Não me entrego. É, eu aqui, ó. De que eu aqui, ando bem, agora. ఎదరం దిగురం దిగ సూత్రయ గురుం ఆశ్చర్య సూత్రయ బుదురజాన్వాసే దిశు దవసేది పొలవ హట దివారయక్ పంపారు హట దివారయక్ బుద్ధత్వే ప్రతిజ్ఞా కళ ఈలంగట సంగాయన తునేది తుం వారే సభిజ పొలవ పంపారు లంకావి దీర్ఘభానక అభేకిన స్వామిన్ వహన్సే ఒక సూత్రేమి ఏకాలిక అనురాధపురేమి కేంద్రస్థాని లోవా మహాప్రాసాదే దాసక ఏ దేశన బలగత దేశన దీర్ఘనికాయ మృతముకి మే సూత్రం సూత్ర పీఠ పలవేది ఏకానికి బుద్ధోత్పాదయట ఆసన్న కాలవల తిదిచ్చి ఏకైక దృష్టి దరుత్యవ తీను దరుత్యే బుద్ధ ధర్మయాత దృష్టి అతర హరువాగే మహాయానికి లేక మహాయానికి నీకు ఉగన్నోకి అని మీ ఒక్కము సేను బుధువుగా మిగిలి తన గెలిపా ఇది దృష్ట్యా శాశ్వత అని ఒక్కో బుధు విందాత్తున్నాడు నిస్త్రీ పురుషు దేవుడు ఏవ సమాన్యం బుధుకునే దేశరాత్రులు పని ఏక దృష్టి ఏకాద తీనోని దెంగి జయంతి పొత్తులు యుగునికా పల్లి సూత్రే ఆ పత్తి సింగరేం తీనో కేవల తీనోర సర్వ సింగరేట పరివర్తన కదా ఏక తమ్మ గీపిల అమ్మ అండలే అటువంటి బలంగుడి మహానాయక స్వామి ఇస్తర లీలతున్న పుట దిక్సంగీయ సింహం అన్ని ఏకనం పడిన వయాగన్న అన్నాను కేవలం హేతు ఉన్నాసి అటువావి తీన కర్మ ఎక్కువ విస్తర కర్మ ఏ సూత్రే పాదాలు స్వామి మళ్ళీ అంతరాభావి విశాల ఒకరు పేరు అది అంతరాభావి ఎన్నిసార్లు పేరు కదా ఇది మేము ఇక్కడ నేకి ఇలా బుద్ధ చేసిన స్వామి వచ్చిన ఓకే తిందాం అవరుడు అసూ ఎకే రకమ ప్రసిద్ధ గురించి ఒక హరిమ అంతరాదాయక కథ ఏదో మనం కియన్న దేశని మొదీమ గుహం ఉదయం దూర్ణ స్వామివాస విశిష్ట ధర్మ కథ ఇది దేవిటగిరి జ్ఞాన స్వామివాస ఉన్వాసేట తరం వరపతిని దక్కిమే ఓక కియేలా ప్రతిగత కళ పంచర విద్యావిత అంతరాదు అడువాసి అడువాసి కానీ అవి హెక్కో నాకు ఉన్నహాసికి శిష్య కిటియ రోనుగా రోన్ ప్రసిద్ధి పరివీణాధిపతికి కర్ణపూరి ముద్దు ముద్దు తీరుగానే తిరిగి అక్కడ వ్యతిరేకమైన మొత్తీ ఉన్నహాసే మీ అంతరాభావయ అత్తాక్యల ప్రచారమే ఎక్కడ అరే స్వామివాసికి దేశన వాళ్ళు ఎగుతుకొరల వాక్ సూత్ర పాఠ ఉన్నాసరిగా అధహాసరిగా వెళ్ళిపోయిందో వల్ల
පොතක් ලියාගෙන ගියා. මගදීම මුතු. ඊට පස්සේ ඒකට ප්‍රතිකාර කරන සුව වුණා. තව හාමුදුරු කෙනෙක් ඒ බලංගොඩ ඉන්නේ උන්වහන්සේටම ඉන්නවා. ඒ සමයේ සුනන්දු කරවල ආශ්‍රයා ගියේවා. සම්පූර්ණ මුතු. සිරිදම්ම කියලා නම. ඔතනේම සිරිදම්ම. පස්සේ 57යි තින් ඉරණත් අතර දාලා ගමට ගිහින් කුටියක් ගන්න එක එක විකාර කරලා අපවත් වෙනවා. රාජි වත්නා ජීවිත. මම කියන්නේ ගියේ බුද්ධ ධර්මයේ විකෘති කරාම මෙලොව මුකුතේ. ඒ කියලාම තියෙන අට ගතා. අභිධර්මයේ කියන දුක අභිධර්මයට ආයත කරනන්නේ. අනික පුංචි මාර්ගය මේක අදෙයිය ආරම්භ වෙච්ච එක නෙමෙයි. බුද්ධ වර්ෂය බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 218ක් ජීවිතේ නැති වෙච්ච මේ දෘෂ්ටිය ඒ කාලේ ථේරවාද බුද්ධ ආගමෙන් වෙනස් වූ නිකායවල් 17ක් ඇති වුණා. ථේරවාද බුද්ධ ආගමත් එක්ක 18ක්. ඒ 17න් දෙගොල්ලා සම්මිතයේ කියන අයයි තවත් මොකද නම කියන මහා ඒ දෙගොල්ල තමයි මේ අන්තරාභවයක් තියෙනවා කියලා ඒගොල්ලෝ කියන්න ගත්තා. ඒ කියන්නේ මනුලොවින් කෙනෙක් කලුරේ කරහම මනුලොවින් යනට තමයි අය ගිහිල්ලා අහසේ පාවෙලි දින හතක් සමාධියට වැඩිමින් ඉන්නවා. ඒගොල්ලෝ ගන්ධය ආග්‍රහණයක නිසා ගන්ධබ්බ කියනවා. ඒගොල්ලොන්ට රූප කයක් නැහැ. ඔයගොල්ලෝ දෙන්නේ සම්මුඛලාම වුන් කතා කරගන්න ඒගෙන් ඇවිදින සුදුසුදනක් උපදින්න සොයමි. ඉතින් එහෙම ගිහිල්ලා සුදුසුදනක් බලාගෙන උපදිනවා. දැන් කෙලින්ම දෙව්ලොවට කෙලින්ම ආපායට යන ඇත්ත කෙලින්ම යන. ඔයගොල්ලොන්ට අන්තරාභාවයක් නැහැ කියලා. ඉතින් මම ඒ කාලේ ඉගෙන ගන්න ගියා වයසේ. වහන්සේ ඉදිරියේ ඔය කතාව තවත් පඬිතුමාගෙන් කෙනෙක් සාකච්ඡා කරමින් සිටියා. ඒ ස්වාමීන් වහන්සේ ගියාට පස්සේ උපාධ්‍යාන වහන්සේ මගෙන් අහනවා, "හරි ධම්ම, ඔය නම මොකද කියන්නේ මේ කතාව ගැන?" මම කිව්වා, "ස්වාමීන් වහන්සේ, එහෙම ඔයා බලා උපදින්න ඉන්නව නම් කිසිම මිනිසෙක් අඳුරු ගිහිලා උපදින්නේ නැහැ. කිසිම කෙනෙක් නීච කුලයක උපදින්නේ නැහැ. කිසිම කෙනෙක් දුප්පත් ගෙදරක උපදින්නේ නැහැ." ඉතින් එහෙමනම් කො මේකේ තාලෙ උපදින්නේ මොකද? අන්තරාභාව ඉඳලා එනවා නම් නේද? වලපාර එනවා. ඉතින් ලොකු ස්වාමීන් වහන්සේ කිව්වා, "ඔය ටික වාස්නේ අතු ගන්නෙ නැහැ." ඒ මම ඒ කාලේ ඒ කොටස කියලා තිබුණේ නැහැ. ඊට පස්සේ මම ඒක කියවනකොට මට තේරුණා සම්පූර්ණයෙන් වැරදි කතාවක්. ඒ ධර්මාසංයෝගයේ තුන්වෙනි සංගායනාවේදී ඔය ප්‍රශ්නේ විසඳලා තියෙනවා. මාත්‍යාට පුළුවන් බලන්න දෙන්නම් කියලා බලන්න කතා වස්තු ප්‍රකරණයේ. ඒ කාණ්ඩ තුනක් තියෙනවා. ඒකේ මැද කොටස මට මතකයි 172 මාතෘකාව දුකෝද ඇති අත්‍ය අන්තරාභව කියන මාතෘකාව. ඒක ලස්සනට විස්තර කරලා තියෙනවා. අත්වාසයෙන් මේ පොත්තුම පරිවර්තනය කෙරුවේ සිය මානේ ඥාන සියඳුරු උන්වහන්සේ වහන්සේ දෘෂ්ටිය ලොවට දුන්නේ. ඒ කියන්නේ මහායාන පොත්පත් කියවනවා. මහායාන මත හරියට ගරු කරනවා. ඒ ස්වාමීන් වහන්සේ තාහිත්‍යත් අත්පුදත්තම් කියන්නේ මොරුටුවේ සාසන ගතන කියලා. ඒත් එහෙම ඒත් අකාලයක් වත්. ඉතින් මම මේ කියන්නේ ගියේ ඕක දෘෂ්ටිගත වුණොත් ජීවත් වෙනවා වෙන්නේ. බුද්ධ වචනේ තියෙන්නේ අපි උත්පත්ති මරණ කියනවානේ. මරණය ඉපදීම මරණය ඉපදීම මේක දැන් අපි රූපකය තමයි මෙතන නිෂේප කරන්නේ. නාමකය චිත්තක්ෂණේ චිත්තක්ෂණේ උපදිනවා බින්දෙනවා උපදිනවා බින්දෙනවා. ඒ උපදින බින්දෙන පරම්පරාව අතරක වෙන්නේ අතරක් වෙන්නේ මෙලව චුත වෙනකොට අන්තිම සිත මෙලව නිරුද්ධ වෙනකොට ඊළඟ භව ඒක කර්මාරූපව දෙර වෙන කෙනෙක් උපදිනවක් නෙමෙයි තමන්ගෙන් උපදිනවක් නෙමෙයි මේ තිබුණු චිත්ත පරම්පරාවේ කර්ම සත්‍ය නිසා අතන පහළ වුණා. දැන් කියලා තියෙනවා බ්‍රහ්ම ලෝක ඉහළම තැන ඉඳලා
යදුනත් දිගපාලෝ සෑති සෛලමේ පරෝතයන් කොළොට හෙළුව තත්පරයකට විනාඩියකට විනාඩියකට යොදුන් 13ක තුනෙන් එකක් පහත වැටෙනවා. එතකොට පැයකට යොදුන් 800ක් පහත වැටෙනවා. ඒක පොළොවට ඉන්න යනවලු අවුරුදු 4ක මාස දින 27ක්. නමුත් ඒ බඹලෝ එහි දිහෝරම තැන ඉඳලා චුතේන සත්‍යාගේ ප්‍රතිසන්ධිය එක චිත්තක්ෂණයක් පමණ නැතුව මේ කාලෙ වෙනවා. ඉතින් අන්තරා භව නැන්නේ. ඒකන පොතක් තියෙනවා මොනක් කරන්නේ ඒක නැතුව එතුනම් පොඩිම ගණන් අහලා බලන්න. අපේ යවනයට දේශනාවක් කළා විශේෂ ආරාධනයකට. ඒ කාලේ පොලිදිලා 81 මගේ මට කියලා බණක් කියවා අපේ මහත්මයේ කුටියම මේ දොස්තර මහත්මයානේ විශ්‍රාමික දැන් විශ්‍රාමික අග්‍රීෂිකාර කෙනෙක් හිටියා පාරිදනාල සිංහ වරල්ලේ බණ කියුවේ වරල්ලේ කරන බෞද්ධ සමිතිය. එදා මම එක්ක ඔය ගැන බණ කිව්වා නෙමෙයි ඒක විශේෂ බණක් කිව්වේ නියම අවශ්‍යලි කුමකටද කියලා බණ. ඒක බණ ඒක අහගෙන ඉඳලා මාව මේ මහත් එක්කරගෙන ගියා තව තැනකට අපේ ඡායගල තැනකට අපේ සේනාසනෙට යන්නේ පය දෙකක්ම ඔය ගැන සාකච්ඡා කරලා මම එක්ක වාහනේ පදවන්නේ දෙවිවරු මහත්තයා මම එක්ක කතා කරමින් ගියා. ඉතින් මට කොහොමද මේක ලියලා දෙන්නේ මේ ප්‍රවෘත්ති. මොකද මේ මහත්තයාගේ අම්මා අභිධර්ම මුගක් කියන්නේ. ඒ නිසා ඊට පස්සේ කිව්වා මා කියලා මට ලියන්න ඒ කාලේ ඉන්න හරියට වැඩ තියෙනවා. පස්සේ මම පණිවිඩයක් කරේ මම බණක් නම් කියන්නම් මට මේක ලියන්න වෙලාවක් නැහැ. පස්සේ අනි මහත් ඒ ගෙදර එක්ක මගේ යෝගියානි බණක් කියව අසල් තුමින් ආරම්භ කළා. දැන් මේ කුත්තිනාරි ගානේ බණ. පස්සේ ඒ ගුණේක ප්‍රතිගත කළා එහේ ආමඳුරු කෙනෙක් ලියලා රටගෙන නැව සුද්ධ කරලා උදෙමී කරා. ඊට පස්සේ මම ඒක ඒ කාලේ වාද ගියානේ බුදුසාරණේ. එතකොට බුදුසාරණේ කාපුරට ඇරියා. තවත් දන්න උසස් ස්වාමීන් වහන්සේලාට කැපල් කරන්න ඇරියා. බුදුසාරණේ පත්‍රය ලියුණා මේ පස්සේ වාදේ අවසානයි කියලා. ඊට පස්සේ අර මහේන්ද්‍ර සේනානායක කියලා ඉන්න නැදිමාලේ මුදුනාලයක් කරන ශ්‍රීදේවි. ඒ මහත්තයාත් මම ඒක ඇවිල්ලා වාදේට කතා කරලා මේ බලංගොඩ මහානායක ආමරම් මේකෙම කියනවා. පස්සේ මම ගිය මහත්තුරුට කතා කිව්වේ කයි මම විස්තර කරන්නේ මෙන්න මේ පොතේ බලංගොඩ. ඒවනුසේක කියවලා සම්පූර්ණයෙන් තේරුම් අරගෙන ඒ පොත නැවත අවසරාරම් මුද්‍රණය කරන්න බැලදෑ දුන්නා. ඒ නිසා ඔක අනියම් ප්‍රශ්නයක් මහායාන ප්‍රශ්නයක් අපට බුදුදහමේ පටහැනි ප්‍රශ්නයක් ඒක පිළිගන්න එපා. හේතු තමයි ඵලයේ ක්ෂණයකින් අතර නැතුව පහරේ. එතන හේතුව තියෙනවා චිත්ත දෙකාස කියලා. ඒ සිතේ ලක්තිය ළඟට පරිසද්ධ වෙනවා. ඒ නිසා අන්තරා භවයක් කියලා ඉන්නේ යම් කිසි භූතය කියලා උපදිනවා. ඔබ කෙනෙක්. එහෙම ඉන්නවා. දැන් වචනාවේ මනුලෙවින් මෙරලා යන ඇතන් අය ප්‍රේත ලෝක උපදින්නේ. ඒගොල්ලෝ හසින් යන්න පුළුවන්. කතා කරන්න පුළුවන්. අනුන්ගේ හිත බලන්න පුළුවන්, අනුන්ගේ ආවිෂ්ඨ වෙන්න පුළුවන්, අනුන්ගේ පේන්නෙන්න පුළුවන් යේසු බලාගෙන. එහෙම තියෙනවා. ඒක එක්තරා ආත්ම භාවයක්. ඒකත් එක්තරා භාවයක්. ඒක ඇති වෙන්නේ එක්ක සතර පායම් ප්‍රේත පායම් තේත. කාම භාවයක් නැති. ඒ නිසා ඒක දෙකින් අත්හරින්න. ඉස්සට ගිහිනවා අතහමාරෙත් දෙන්නු දෙන්නු දෙන්නු.